දැන් මේ බෝලය මොන්ස්ටර්ගේ ටච් වුණොත් බෝලය දිනුම් කනුව හා මොන්ස්ටර් නොපෙනී යන්නත් you lose කියලා ඩිස්ප්ලේ වෙන්නත් වැඩසටහන නිර්මාණය කරමු. මම events ක්ලික් කරනවා. දැන් when touches block එක මේ විදිහට drag කරනවා. දැන් පළවෙනි ඉතලේ ක්ලික් කරලා බෝලය තේරුවා. දෙවෙනි ඉතලේ ක්ලික් කරලා මොන්ස්ටර් තේරුවා. ඊළඟට මම sprites ක්ලික් කරනවා. දැන් remove block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා බෝලය තේරුවා. නැවත මම sprites ක්ලික් කරනවා. දැන් remove block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා දිනුම් කනුව තේරුවා. නැවත පාරක් මම sprites ක්ලික් කරනවා. දැන් remove block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා monster තේරුවා. දැන් මේ සමගම you lose කියලා ඩිස්ප්ලේ වෙන්න අවශ්‍ය නිසා sprites ක්ලික් කරනවා. දැන් make new sprite block එක මේ විදිහට drag කරනවා. දැන් පුංචි ඉතලේ ක්ලික් කරලා you lose තේරුවා. දැන් මේ sprite එකේ ප්‍රමාණය විශාල කරගන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා මම නැවත sprites ක්ලික් කරනවා. දැන් set size to block එක මේ විදිහට drag කරනවා. දැන් පුංචි ඉතලේ ක්ලික් කරලා you lose තේරුවා. මෙතන මම 200 කියලා ටයිප් කළා. දැන් run button එක ක්ලික් කරලා හරි පාර හොයාගෙන බෝලේ දිනුම් කනුව අසලටම අරගෙන යන්න. මේ විදිහට නිර්මාණය කළා නම් පුංචි ඔයාලා හරිම සාර්ථකයි. දැන් ඔයාලා හදපු නිර්මාණය මට බලන්න 0.76යි 812යි 52.44 දුරකථන අංකයට WhatsApp කරන්න. ඔයාලගේ යාළුවන්ටත් නිර්මාණය ගැන කියන්න. ඒ වගේම තව දෙයක්. DP Coding School Telegram group එකට ඔයාලත් එකතු වෙන්න. සෑම සතියකට වරක්ම DP Code Champ Best of the Week වෙන්නත් උත්සාහ කරන්න. ඒ සඳහා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. තවත් රසවත් පාඩමකින් DP Coding School සමග හමු වෙමු. සුබ දවසක්.